ආයුබෝවන් මිත්‍රවරුනි, අපි අද කොත්මලේ ජලාශය බලන්න ආවා. ඉතින් සිසිර අයියයි මයි තමයි ආවේ. ඔයාලට පේනවා මම පිටිපස්සෙන් කොත්මලේ ජලාශය. ඉතින් සිසිර අයියේ හායි. ඉතින් අපි මෙතන විනාඩි 30ක් විතර නරඹලා නුවරඑළිය තමයි යන්න හිතාගෙන ඉන්නේ. මෙතනින් ළඟයි නුවරඑළියට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කොත්මලේ ජලාශය. ඔයාලත් එන්න කොත්මලේ ජලාශය බලන්න, මාරම සුන්දර තැනක්. මෙතන එහා පැත්ත මං ඔයාලට පෙන්නන්නම්. ඇවිල්ලා ඇති දැනටමත් ගොඩ දෙනෙක්. අපි අද තමා ආවේ. මේ බලා ගන්න පුළුවන්. ඔය තියෙන්නේ පල්ලෙහා. ඉතින් මාරම සුන්දර තැනක්. ඇවිල්ලා නැති කෙනෙක් ඉන්නවා නම් එන්න බලන්න කොත්මලේ ජලාශය.